තාජුදීන්ව මරලා දැම්මා. තාජුදීන් ගැන අවුරුදු 24යි මේ තරුණයාට. මේ අවුරුදු 24 තරුණයා කොහොමද මරලා දැම්මේ? සහෝදරයනේ ගෙනිච්ච අද CCTV camera ඔක්කොම ඒකේ රූප අරගෙන තියෙනවා. ගිය ආණ්ඩු කාලේදී තිබුණේ තජුදීන් බීලා රෑ ගිහිල්ලා හයි ස්පීඩ් ගිහිල්ලා හැප්පිලා මැරිලා කාර් එක ගිනි ගත්තයි කියලා. අපි නඩුව අලුතෙන් ආරම්භ කරා. ආරම්භ කරලා ගියාම මේක මිනී මැරුමක්. මේ තාජුදීන් මැරුවේ කොහොමද? පැරණි රජ කාලේ දත 32ක් දීලා මැරුවේ. ඉස්සෙල්ලම ගත්ත ස්පැනර් අරගෙන ඒ දරුවගේ දත් ගැලෙව්වා. මොකද්ද ඒ දරුවා කරපු වරද? එයා මේ රටේ රගර් ගැහුවා. රගර් ගැහුවේ රාජපක්ෂ පුත්තුත් එක්ක. එයා තමයි අවුරුදු 3ක් පිට පිට ජනප්‍රියම රගර් ක්‍රීඩකයා ලංකාවේ. ආසියාවේ රන් පදක්කම දිනුවා හොඳම රගර් ක්‍රීඩකයා විදියට. මේක තමයි වරද. මේ පුත්තුන්ට රාජ උදාසත් එක්ක රගර් ගැහුවට මේ සම්මාන හැඹුණේ නෑ. මෙන්න මෙතනයි තිබුණ ගෝරිය. ඒ නිසා ඒ දරුවත් එක්ක තරහක් තිබුණා. මෙයා උස්සගෙන ගියා. මෙයා එක දවසක් හවස එනවා රගර් ගහලා. ඇවිල්ලා සුපර් මාකට් එකට යනවා. සුපර් මාකට් එකෙන් වතුර බෝතලයක් අරගෙන වාහනයට යනවා. ඒ වාහනේ පිටත් වෙනවා. CCTV camera එකේ තියෙනවා. ඒ එක්කම තවත් වාහනයක් එතනින් පිටත් වෙනවා. ඒ වාහනේ ගිහිල්ලා අතරමඟ මේවා අර වාහනයට හරස් කළා මේ ළමයාගේ වාහනයට නැගලා මෙයාව ගෙනියනවා. ඒ වධකාගාරයට ගෙනිල්ලා මොකද කරන්නේ? ඉස්සෙල්ලම අමු අමුවේ දත් ගලවනවා. දත් ගලවනකන් අහනවා උඹ රගර් ගැහුවට සනීපද කියලා. ආ තමයි දත් ගලවන්නේ. ලේ විදිනවා, විලාප දෙනවා මේ දරුවා. විලාප දෙනවා. මේ විදියට ඊට පස්සේ ගන්නවා. ඊට පස්සේ උල් ආයුධය අරගෙන පපුවට බස්සනවා. පපුවට බස්සලා දෙපැත්තටම උල් ආයුධය පෙනහැල්ල හරහා පපුවට බැස්සුවට පස්සේ ලේ ගලනවා. ඊට පස්සේ මිටියක් අරගෙන මේ ඉල ඇට කඩනවා. දකුණු පැත්තේ ඉල ඇට 3යි, වම් පැත්තේ ඉල ඇට 4යි, ඉල ඇට 7ක් කඩනවා. ඒ අස්සේ කෑ ගහනවා, මර ලතෝනි කියනවා. මේ සියලු වද දෙනවා. ඊට පස්සේ කකුල අරගන්නවා. කකුලේ යට කටුව අරගෙන දෙකට කඩනවා. දෙකට කැඩුවාම එයා කකුල හිට ගන්න බෑ. මුන් උස්සගෙන ඉන්නේ. අනිත් කකුල උඩ බහුවත් කපනවා. ඊට පස්සේ අනිත් කකුල ගන්නවා. මේ සියලු වද හිංසා දෙනවා. දීදී අහනවා උඹට සනීපද දැන් රගර් ගහලා? උඹට සනීපද රගර් ගහලා? මං අහනවා ඒ යක ඒ කඩපු එවුන්ගේ පුත්තු තදුජුන් එක්ක රගර් ගැහුවද උන්ට මරන්න? එහෙම නැත්නම් ඒ නඩුවේ ඉන්න DIG Senanayake, DIG සේනානායකගේ පුත්තු රගර් ගැහුවද? නෑ. එහෙනම් කාගේ පුත්තුද රගර් ගැහුවේ? මේ තජුදීන් මරණ වෙලාවේ ජනාධිපති මන්දිරයේ ඉඳලා 42ක් දුරකථන ඇමතුම් දෙනවා. මේක මොනිටර් කරනවා. දැන් කොහොමද තත්ත්වය? දැන් මොකද කරන්නේ? දැන් කොච්චර මැරිලාද? දැන් ඇත්තටම මැරුණාද? මේ දුරකථන ඇමතුම් 42ක් එනවා. කාගෙන්ද? ආර්යාවගේ කාමරේ ඉඳලා. ආර්යාවගේ කාමරේ ඉඳලා. මෙන්න ආර්යාවන් ලංකාවේ හිටපු. දරුවෝ මරණ එක බල බල විස්තර ප්‍රචාරය අහගෙන තමයි එයා ඉන්නේ. 42ක් දුරකථන ඇමතුම්. නැත්තම් මේවා බොරු නම් කියන්න. මේ නඩු වාර්තාවල සම්පූර්ණයෙන්ම සනාථ වුණු සාක්ෂි සහෝදරනි. අපිට බැරි වුණා මේවා එකක්වත් ඉවර කරගන්න. ඒක තමයි අපිට තියෙන ලොකුම යෝජනාව. මේ ආණ්ඩුව වැඩ කරා. 48න් පස්සේ මේ තරම් වැඩ කරපු කිසිම ආණ්ඩුවක් නෑ. එකම වැඩක් නොකර. ඒ තමයි හොරුයි මේ භීෂකයෝ මේ මිනි මරුවයි අධිකරණයට දක්කගෙන නාපු එක. අද එක එක ලව්වා උන් ඉන්ටර්විව් තියනවා. එක එක තැන් වලින් අපි දොට්ට දාපු උන් අරගෙන කියනවා මේ රාජිතලා චම්පිකලා මේ කට්ටියට උවමනාවට තමයි මේ වගේ. යකෝ මේ උසාවියේ තියෙන නඩුවල තියෙන්නේ අපිට ඕනා හින්දාද? අද මෙන්න මේ ඝාතකයා තමයි ඒ පැත්තෙන් තමුන්නාන්සේලාගෙන් ඡන්ද ඉල්ලන්න එන්නේ. ඒ ඝාතකයෝ තමයි මේ එන්නේ. රතුපස්වල දරුවා මිනිස්සුන්ට වෙඩි තියපු..